හරි අපි දැන් බලමු මේ ASCII කියන්නේ මොකක්ද? මේකෙන් අපිට කරන්න පුළුවන් මොනවද? මෙන්න මේ වගේ දේවල් ටිකක්. ASCII කියන්නේ American Standard Code for Information Interchange කියන එක. මේක අපිට 7 bit වලින් තමයි use කරන්න වෙන්නේ. ඒ කියන්නේ 0 සහ 1 එක දිගට ඒ වගේ එකතුව 7ක් වෙන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මේ විදියට අපි ලියන ඉලක්කම් 7ක් එක පොලිමක ලියවෙන්න ඕනේ. 1 2 3 4 5 6 7. මෙන්න මේ විදියට ඉලක්කම් 7ක සංඛ්‍යාවක් නැත්නම් ඉලක්කම් 7කින් තමයි අපි මෙන්න මේ ASCII අගයන් නිරූපණය කරන්න ඕනේ. මෙන්න මේ විදියට. ඔයාලට පේනවා ඇති මෙතන දැන් numbers 7ක් තියෙනවා. ඊට පස්සේ මේකට characters 128ක් තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ විදියට භාවිතා කරලා ලියන්න පුළුවන් ආකාර 128ක් අපිට use කරන්න පුළුවන්. මොනවද මේ 128? ඔයාලා මේ 128ම පාඩම් කරගන්න වෙයි. හරි. මේ තියෙන්නේ අන්න 128. බය වෙන්න බා. ඔයාලා මේ 128ම පාඩම් කරගන්න ඕන වෙන්නේ නැහැ. ඔයාලට මේක කොහේ හරි use කරන්න වෙනවා නම් මෙන්න මේ වගුවත් ඔයාලට හම්බෙයි. මෙතන තියෙන්නේ 127යි. 128ක් නෑනේ. හරි. මෙතන බිඳුවත් එක්ක තියෙන හින්දා තමයි මෙතන 127න් නැවතිලා තියෙන්නේ. හරියට අපි octal hexadecimal මෙන්න මේ වගේ දේවල් use කරද්දි 8 ඉලක්කම් 8ක් තියෙන්න ඕන එක ඉලක්කම් 7න් නැවතුණා. මෙන්න මේ වගේ දෙයක් තමයි මෙතනත් වෙලා තියෙන්නේ. මෙන්න මේ වගුවේ අපිට ගොඩක් වැදගත් ස්ථාන කිහිපයක්ම තියෙනවා. අන්න ඒ ටික නම් ඔයාලා මතක තියාගත්තට පාඩුවක් වෙන එකක් නෑ මම හිතන්නේ. අපි බලමු ඒ වැදගත් තැන් ටික මොකක්ද කියලා. පළවෙනි එක තමයි අපේ බිඳුව ලකුණු කරන්න ඕන නම් මේකේ පටන් ගන්නවා 48න්. අපේ බිඳුව පටන් ගන්න ඕන නම් මෙතන මෙන්න මේ ඩෙසිමල් අගය මම කියන්නේ ඩෙසිමල් අගය 48. ඔයාලා මෙන්න මේ 48 කියන එක බයිනරි විදියට කන්වර්ට් කරාම තමයි අපිට මෙන්න මේ බිඳුව කියන අගේ ASCII අගේ ලබා ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඊට පස්සේ වැදගත් එක තමයි 65 කියන්නේ ඒ අකුර. මෙන්න මේ 65 බයිනරි විදියට කන්වර්ට් කරගත්තාම ඔයාලට මෙන්න මේ A කියන අකුරේ ASCII අගය බලා ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන්නේ 97. ඒ කියන්නේ simple A. මේ ටික හොයාගත්තාම අපිට මෙතනින් එහාට තියෙන ඉලක්කම් ටික හොයාගන්න පුළුවන් වේද? ඔව්. එතකොට මෙතන B නම් සමාන වෙන්නේ 66ට capital B නම් මෙතන capital C නම් සමාන වෙන්නේ 67ට. මෙන්න මේ විදිහට පිළිවෙලට මේ අංක ටිකයි ඉංග්‍රීසි හොඩියයි ගලාගෙන යනවා. 97ත් simple A එකත් එහෙම තමයි simple B simple C simple B ට 98 simple C ට 99 අන්න ඒ විදිහට පහළට ගලාගෙන යනවා. මේ තියෙන්නේ මම අර කිව්ව කතාව 48 ඉඳන් 57 වෙනකම් තියෙන්නේ බිඳුවේ ඉඳන් 9 වෙනකම් තියෙන ඉලක්කම් ටික. ඊට පස්සේ 65 ඉඳන් 90 වෙනකම් තියෙන්නේ A to Z තියෙන ඉලක්කම් ටික. ඒ කියන්නේ 90 කියන්නේ Z 65 කියන්නේ A අකුර. ඒ අතර තියෙන්නේ එතන ඉංග්‍රීසි හොඩියේ ගැලපෙන පුරට තියෙන ඉලක්කම්. හරි. ඊට පස්සේ 97 ඉඳන් 122 වෙනකම් තියෙන්නේ simple A to simple Z. මෙන්න මේ ටික ඔයාලා පොඩ්ඩක් ඔළුවේ තියාගත්තට කමක් නැහැ. හරි. දැන් අපි කොහොමද මෙන්න මේවා use කරන්නේ? අපිට පුළුවන් මෙන්න මේ විදියට මේක use කරන්න. පළවෙනි එක මම SKNIP power කියන එක දැන් ASCII වලින් ලියලා පෙන්නන්නම්. මෙන්න මේ විදියට SKNIP power කියන එක S අකුරට අපිට use කරන්න පුළුවන් 83, L අකුරට 76, K අකුරට 75, ඊට පස්සේ simple N අකුරට 110, I අකුරට 105, G අකුරට 103. මෙන්න මේ විදිහට වගුව බලාගෙන ඔයාලට මේක ලියා ගන්න පුළුවන්. මේ ක්‍රමය නම් අපිට පුළුවන් ඒ පොඩ්ඩක් අර ප්‍රහස් විදියට මැසේජ් යවන්න වගේ දෙයකට උනත් හරි ඔයාලට පුළුවන් ඕන දෙයකට මේක අත්හදා බලන්න. මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට හැබැයි තියෙන bell icon එකත් මෙන්න මේ විදියට all දාලා තියාගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් අපේ channel එක about එකට ගිහිල්ලා about එකේ පල්ලෙහා තියෙනවා මෙන්න මේ විදිහට අපේ Facebook page එක, Instagram page එක, ඒ වගේම Telegram group එක සහ WhatsApp group එක, ඒ වගේම මගේ personal WhatsApp account එක වගේම Telegram account එකත් මෙන්න මේ about එකේ ඔයාලට තියෙනවා. ඔයාලට ඒ හරහා
මාව කන්ටැක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම අපේ බැනර් එකේ මෙන්න මෙතනත් Facebook, Instagram, Telegram සහ WhatsApp group එකේ ඒ වගේම WhatsApp මගේ account එකේ links තියෙනවා. ඔයාලට මෙන්න මේවා භාවිතා කරලත් මාත් එක්ක සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. තවත් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.